අවුරුදු 400කට කලින් වෙනත් ග්‍රහ ලෝකයකින් පෘථිවියට ඇවිල්ලා අද වෙනකම් මම මේ ජීවත් වුණා. අවුරුදු 12කට කලින් ඔයා බේරගත්ත කෙනා මම තමයි. ඒ හිස් පළඳිනාව අයිති වෙලා හිටපු ගෑනු ළමයාත් ඔයා වගේමයි. මට වැරදුනා. ඔයා නිකම්ම චොන්සොන් මේ විතරයි. ආන්ත් එක්ක එකට ජීවත් වෙන්න ඕනේ කියලා පොඩි හරි ආසාවක් ආවේ නැද්ද? අඩු තරමක තප්පරයකටවත්. කිසිම හැඟීමක් ඇති වුණේ නෑ. අපේ සොන් ඊට අකමැතිද? නැත්තම් වෙන හේතුවක් මොකක් හරි තියෙනවද? චොන්සොන් ඊව අයියකින් ආරක්ෂා කරගන්න. ඒ ආත්මයේදී අපි වෙන් වුණත් පසුපස. ඩෝ මින් ජුන් ඉක්මනට මෙහෙන් යනවා. එයා ගැන හැඟීමක් තියෙනවා නම් හිතෙන් අයින් කරගත්තා නම් තමයි හොඳ. මට දැන් කරන්න තියෙන හොඳම දේ ඉක්මනින් මෙහෙන් පිට වෙලා යන එක නේද?.